සුෂි කන්න ගිය වෙලාවක ගත්ත වීඩියෝ එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් ගොඩක් අය හිතන් ඉන්නවා, දන්න අයත් ඇති නොදන්න අයට මේ කියන්නේ, මේ සුෂි කන්න ගියාම, ඒ කියන්නේ අමු මාළු කන්න ගියාපුවාම තියෙන්නේ අමු මාළු විතරක් කියලා. ඇත්තටම මේ ඒ කඩවල, ඒ කියන්නේ ඒ චේන් තැන් වල සුෂි විතරක් නෙමෙයි තියෙන්නේ. තව කෑම ගොඩක් වර්ග තියෙනවා. රාමෙන් තියෙනවා, ඊගාවට මස් වලින් හදපු කෑම වර්ග තියෙනවා, පොටැටෝ චිප්ස් අනම් මනම් ගොඩක් කෑම තියෙනවා. ඒ කියන්නේ ඩෙසර්ට් වර්ග තියෙනවා. ඉතින් ඔයාලට සුෂි කන්න බැරි වුණොත් ඒවා වුණත් කන්න පුළුවන්. ට්‍රයි කරලා බලන්න. මොකද මේක ඇත්තටම ජපානයේ තියෙන හොඳ අත්දැකීමක්. ඒ වගේම ඉතාම හොඳ රස ගුණ කෑම ගොඩක් මේ සුෂි කන්න ගියාපුවාම ඔයාලට කන්න ලැබෙනවා. ඒ වගේම මේ ඇත්තටම සුෂි ශරීරයට ගුණයි, මොකද මාළුනේ. ඉතින් මේ try කරලා බලන්න, හුරු වුණා ආපුවාම රසයි. ඉතින් ඕක තමයි කියන්න තියෙන්නේ. බලන්නකෝ ඔයාලත් මේ සුෂි කන්න බැරි වුණොත් වෙන කෑම හරි කාලා බලන්න ඉතින්.